අද අපි මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ SOP සහ POS ප්‍රකාශන ගැන විශේෂයෙන්. SOP සහ POS ප්‍රකාශන ගොඩනැගෙන්නේ min terms සහ max terms කියලා සංකල්පයක් හරහා. ඒතර අපි කෙලින්ම පාඩමේ ඒ කොටස් වලට යම් බාන්නේ SOP කිව්වම ඔයාලා දන්නවා sum of product කියන එක මේ පාඩමේ මිට කලින් ඉගෙන ගත්තාය. ඒතර POS කියන්නේ product of sum කියන එක. ඒතර අපි බලමු කෙලින්ම උදාහරණයකට ගිහිල්ලා. ඒතර අපි මිට කලින් වීඩියෝ වල කතා කරලා තියෙන truth tables ගැන एक यानी सत्यता वगु गैन इतर मे के सत्यता वगुए इनपुट सैटिट अभी मे के गान पुलवा ए सह बी की इनपुट सैटिट इतर मे वाता मे मंगारती मे कॉलम्स टीक मीन टर्म्स सह मैक्स टर्म्स निरूपणे किरीम संधा तरह दूम तुट टेबल मे इनपुट्स देखाई ना इनपुट्स देख कोहमद हैसी मुखाद एक पैटर्न एक राइट अरे इवट हेतु उन्न मम का वीडियो खेल तीन इतना मैं पैटर्न का गात ए जीरो बी जीरो ए जीरो बी वन ए वन बी जीरो वन वन खेल अपने गाने बोलवा इतना मेन टर्म में खेल किया सामान्य मापी विशेष में गुणित कोट साख्या डेटा या फिर हाँ दूंगा मितना निरूपण कर मैं वेरिएबल्स वाले मल्टिप्लिकेशन टर्म में आख्या डेटा या फिर गाने यानी आप दान मल्टिप्लिकेशन को हम लॉजिक गेट्स वाले एंड गेट का तमाम इतनी रिप्रेजेंट करा इतने ए विलावेदी अभी की वेरिएबल लेखक विचार लेखक जीरो बिंदु निरूपण में तेना अभी गाने मेन मेकिन विचाले बा अगे लेसाई बा एक लेसाई अभी गाने बा हेमनता अभी डैश के लिए सिंगल अनुपूरक हाट अभी कंप्लीमेंट के राइट हर मिथन जीरो अभी मिथन गाने या ए बा गाने राइट इतना अभी मिथन बी वल जीरो के लिए यानी या बी वल बा हेटिटाई गाने राइट इतना अभी ए वल मिथन जीरो तीन है ना मिथन ए बा मिथन बी मिथन ए वल वन तीन इना एक ए मिथन बी वल जीरो तीन इना एक बी बा राइट इतना मिथन ए वल वन बी वल वन इना पहली ए डॉट बी बा वल अवस्था नहीं राइट इतना हम इतना अभी सामान्य मीन टर्म में रिजल्ट आउटपुट हेमतीसम तीरने कराने मे टर्म में अगय वैल्यू एक इकलिसाई अभी तीरने कराने उदाहरण मैं ईक्वल वन के लिए इतना मत उन्ना ईक्वल वन के लिए गाने पड़वा मे की गुणित ही अगय एकाकलिसाई गाने तब दूर पेहदील करो मैं गुणित एकाकनी कोहमद मिथन तीयनी एवल बिंदु अवस्था देक बा करो अभी लभन मिथन एक राइट दूर मिथन बी वल बिंदुअन मे अवस्था निरूपणे करना बी बा करो मुकदमी मे बी बिंदु की एक बवट पाते राइट अभी दा के अन्ना ए वल बिंदु बाकर एक वेनोना मिथन एकाय मिथन बी वल बिंदु बाकर मिथन एक वेनोना मिथना इतना अगे एकाय एक वैडिक्री मेक हेमन वन एंड वन की रिजल्ट वन एक वैडिक्री मेक एकाई मिथन निरूपण ए वल बिंदु इतना आप मिथन दिखरा ए वल बिंदु बाकर एक बवट पात कर मिथन दैनटम बी वल अगे एकले साहित्य आप मिथन मितराय මේ බිඳුව බා කරලා එක බවට පත් කරන්න තියෙනවා. එහෙනම් මෙතන ඒ බා අරගෙන තියෙනවා. එහෙනම් ඒ වල බිඳුව බා කරපුවාම එතන අගේ 1යි දැනටමත් B වලගේ 1යි 1 වැඩි කිරීම 1 එහෙම නැත්නම් 1 and 1 රිසල්ට් එක අපිට ලැබෙනවා නැවතත් 1යි. ඉතින් මෙතනත් ඔයාලා තර්ක කරලා බලන්න ඔය කතාවම තමයි යන්නේ. රයිට් ඒක නිසා තමයි අපි මින් ටර්ම් එකක හැමතිස්සෙම මේ ටර්ම්ස් වල ප්‍රතිඵලය එක ලැබෙන ලෙස තමයි මෙන්න මේ මින් ටර්ම් එක නිර්මාණය කරන්නේ. පැහැදිලි අපි ගත්තොත් max term කියන එක මිට ප්‍රතිවිරුද්ධ අදහසයි එන්නේ හැමතිස්සම max term එකක result එක බිඳුව ලැබෙන පරිදි මොකද min term එකක result එක එක ලැබෙන පරිදි නම් ගත්තේ max term එකේ result එක බිඳුව ලැබෙන පරිදි තමයි අපි ගන්න. එතකොට අපි මෙතන min term එකේ විශේෂයෙන් මේ variables අතර තියෙන්නේ and එක නම් එහෙම නැත්නම් ගුණිතය නම් අපි max term එකේ ගන්නේ o එක එහෙම නැත්නම් plus sign එක राइट है ना अट तीन बिंदु निर्माण में पारधि आप मे एका बी एक अभी गण गांडवे जीरो प्लस जीरो लेसाई है ना
ඒ වල 0 b වල 0 එලසින්ම තියෙනවා එහෙනම් මට a plus b කියලා ගත්තොත් මෙතනින් අදහස් කරන්නේ a වල දැන් තියෙන 0 එහෙනම් මෙතන 0 b වල දැන් තියෙන 0 එතනම් මෙතනත් 0 0 plus 0 අපිට රිසල්ට් එක ලැබෙන්නේ එතනින් 0 right හරි එතකොට මම මෙතනත් ගන්නවා ඒ වගේම a වල 0 අපිට ඕනේ රිසල්ට් එක 0 නිසා මම ඒක එහෙමම ගන්නවා a එතන මෙතන තියෙන ප්‍රශ්නේ තියෙන්නේ ඒ b වල 1 තමයි තියෙන්නේ. අපි b වල 1 තිබුණොත් ඔයාලා දන්නවා a වල 0 b වල 1 නම් මේ දෙක එකතු කරොත් 0 + 1 බිඳුව දන එකෙන් අපිට ලැබෙන්නේ 1මයි. අපිට ඕනේ max term එකේ 0 නිර්මාණය කිරීමට නම් මේ එක අනිත් පැත්තට හරවලා එහෙම නැත්නම් ඒකේ complement එක අරගෙන ඒක බිඳුව බවට පත් කරන්න වෙනවා. එතකොට අපිට පුළුවන් 0 + 0 0 කියන max term result එක ගන්න. right? එතකොට අපිට මෙතන කරන්නනේ b වල 1 නම් මෙතන තියෙන්නේ b බා ගත්තොත් මෙතන 1 කියන එක 0 බවට පත් වෙයි. right? එහෙනම් අපිට පුළුවන් මෙතන b බා ලෙස ගන්න. right? එතකොට මෙතනත් බලන්න අපිට ගන්න වෙන්නේ a වල 1 තියෙනවා b වල 0 තියෙනවා අපිට මෙතන වෙන්නේ a වල 1 කියන එක 0 කරන්න නම් a බා කියලා අපිට ගන්න වෙයි. a බා කරොත් මේක 0 බවට පත් වෙනවා. එහෙනම් b වලත් 0 තියෙනවා. එහෙනම් අපිට b ලෙසම ගත්තාම හරියි. දැන් අපි මෙතනින් යන ලැබෙන රිසල්ට් එක මොකද්ද? එතකොට 0 + 0 කියන එකයි ලැබෙන්නේ. එහෙනම් රිසල්ට් එක 0. max term වල බලාපොරොත්තු වත් ඒකම තමයි. right. එතකොට අපි අවසානයේ කියවට තියෙනවා a වලත් 1 b වලත් 1 තියෙන. එහෙනම් මේ දෙකම එකතු කිරීමේදී බිඳුව බවට පත් වෙන්න ඕන නම් මේ දැන් එක බිඳුව බවට පත් කරන්න වෙනවා. මේ b එක බිඳුව බවට පත් කරන්න වෙනවා. එහෙනම් a වල එක බිඳුව කරනනම් a බා කරන්න වෙනවා. එතකොට 1 0 වෙයි. b වල එක බිඳුව කරන්න ඕන නම් b බා ගන්න වෙයි. නැත්තම් b වල කම්ප්ලිමන්ට් එක ගන්න වෙයි. එතකොට එතන 0 වෙනවා. එහෙනම් අපිට තියෙනවා a බා එතනින් b බා කියලා හදාගන්න. පැහැදිලි? ඒක තමයි මින් ටර්ම් සහ මැක්ස් ටර්ම්ස් වල කතාව වෙන්නේ. right. එතකොට මම මේක තියරි පැහැදිලි කරලා තිනවා. ඔයාලට මින් ටර්ම් එක ඔයාලා හොඳට කියවලා බලන්න. වීඩියෝ එක පොඩ්ඩක් පෝස්ට් කරලා ඒක අවස්ථාව ගන්න. right. එතන මෙතන මම ටග් ගාලා නිකන් අවශ්‍යම තැන ටෙන් ටික පොයින්ට් කරලා කියන්න. මෙතන මම මින් ටර්ම් ගැන අදහස් කරලා තිනවා which is product. ඒ කියන්නේ හැමතිස්සෙම මින් ටර්ම් වල end result එක හදාන්න උත්සාහ කරනවා කියන එක. ඊට පස්සේ මෙතන මම අවසාන හරියද කියලා තිනවා මින් ටර්ම් has a property that it is equal to 1 on exactly one row of the truth table. ඒ කියන්නේ truth table එකේ සත්‍යතාව වගුවේ එක පේළියකින් මින් ටර්ම් වල අගය එක ලෙස ගත ගන්නවා කියන එකයි මෙතනින් අදහස් කරන්නේ. right? ඉතින් මේක සිංහල උත් තියෙනවා බලන්න සත්‍යතාව වගුවේ සෑම පේළියක්ම කෙලින්ම හෝ කෙලින්ම කියලා අපි අදහස් කරන්නේ මොකද්ද? variable එකේ normal way එක. ඒ කියන්නේ මම ගත්තොත් a නම් a ලෙසම කෙලින්ම අනුපූරකයක් ලෙස එහෙම නැත්නම් complement කියලා අපි අදහස් කරනවා නම් මේක direct කියලා අපි ඉංග්‍රීසියෙන් කියන අනුපූරකයක් කියන්නේ complement බලයස. හැබැයි එතකොට ඔයාලට මතක ඇති කලින් වගුව පොඩ්ඩක් වීඩියෝ එක රිවර්ස් කරලා බලුවොත් ඔයාලට තේරෙයි එතන තියෙන්නේ මේ හැම variable එකකම මේ වගේ a එහෙම නැත්නම් ඒකේ බා අවස්ථාව ඒකේ complement අවස්ථාව right ඒකේ result එක අවසානයේ ඒකේ ගුණිතය එහෙම නැත්නම් and එක ගුණිතය කියන්නේ and එකනේ එතකොට ඒකේ අගය එකට සමාන වන පරිදි තමයි ගන්න right ඔලෙ සිම්ම ටක් ගාලා test කරලා බලන්න අපි max term කියන එක හොඳට කියවලා ටික වෙලා video එක pause කරලා බලන්න මේකේ max term කියන කතාව කියවෙන ඊට පස්සේ a max term has the property that is equal to 0 on exactly one row of the truth table satyata wagu ek peliyeka max term wala result eka api binduwa labena paridi tamai api e wagu nirmanaya karanne right ith metanath kelinma ho anupurak ekkuwama ara kalin kathawama metanath ena right hari api avot tawat udaharan ekata me a b c variables tunak mama gattot eke min term max term nirmanaya wenna hati oyala poddak video ekak pause karala maybe onnam meka me me baguwa kolleka pitapat karagena taniwa nirmanaya karala balanna min term max term wala result ekak kalin katha karapu widiyata me tang walata kohomada enna one kiyala pahedili ඊට පස්සේ මේ වීඩියෝ එක ඔයා continue කරලා බලන්න ඔයා ලියපු විදිය හරිද කියලා right හරි එහෙනම් මම මේක continue කරගෙන යනවා right එතකොට මේකේ තියෙනවා මම අර ගත්ත pattern එක 01 01 01 මාරු මාරුට 0011 0011 40s 41s ඔය විදිහට aran තියෙනවා
ඔයාලා මේක අපි කලින් වීඩියෝ වල මේව කතා කරලා තිනවා මේ පැටර්න් එක ගන්නෙ කොහොමද? ඇයි මේ පැටර්න් එක මේ විදිහට අපි ගන්නෙ? වෙනක් ක්‍රම නැද්ද මේ පැටර්න් එක ගන්නෙ? ඔක්කොම සාකච්ඡා කරලා ඇති කලින් වීඩියෝස් වල. ඒ පිළිබඳ ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා නැවත ආපස්සට වීඩියෝස් බලන්න. එතකොට ඒක අහුවෙයි. ෆයිල් මේකේ ටග් ගාලා අපි බලමු මින් ටර්ම් මැක්ස් ටර්ම්. මං කිව්වා මින් ටර්ම් වලදී අපි ගන්නෙ variables වල value එක 0 තියෙනවා නම් ඒ variable එකේ bar එකයි ගන්න. එහෙනම් මෙතන තියෙන a වල 0, b වල 0, c වල 0 කියන්නේ මේ ඔක්කොගෙම bar අගයන් ලෙසයි ගන්න. එහෙනම් a bar, b bar, z bar. එතකොට ඔය බිඳුව දකින තැන min term වලදී bar ලෙසත් එක දකින තැන එලෙසින්ම variable එක bar නැතුව ගන්න. right. එහෙනම් මෙතන බිඳුව බිඳුව දෙකක් තියෙනවා. එහෙනම් මෙතන a bar B bar මෙතන Z right ඊළඟට අපි max term වගුව ගත්තොත් ඔයා දන්නවා max term එකේ කරන්නේ මින් ටර්ම් එකේ අනිත් පැත්ත නිසා එතන වේරියබල් එකක වැලියු එක 0 දැක්කොත් ඔයා එතන ගන්න අපි නෝමල් වේරියබල් එක බා අගේ නෙමෙයි හයි කම්ප්ලිමන්ට් එක නෙමෙයි. එතන මම මෙතන ගන්න මොකද මේක බිඳුව ලැබෙන පරිදි ගන්න ඕන. අනිත් එක අපි දන්නවා මෙතන n නම් තියෙන එතන අපි ගන්න o එක නැත්නම් ප්ලස් සයින් එක. එතකොට 0 ලැබෙන නම් මේවා එකතු කරන්නත් ඕන නම් b අගේ ලැබෙන්නත් ඕනේ බිඳුව නම් නම් මේවා බිඳුව ලෙසම තිබුණොත් හරි බිඳුව දාන බිඳුව දාන බිඳුව 0 + 0 + 0 जीरो वेरियबल जी प्लस सी के दिन मिथन फाइनल रिजल्ट जीरो नेक्स्ट सुबह मिथन जीरो लिमकदीता एडिशन कदी बिंदु ला मिथन जीवल एक बिल हरियाणा है बिंदु करना जीवल एक बिंदु करना जी बागेना मैं मिथन अनी जीरो ए प्लस बी मिथन जी आई විදිහට මේක ටාග් කරලා බලන්න අනිත් ඒවත් විතර ඔයාලට තේරෙයි. ෆයිඩ් ඔය විදිහට අපි වගෝ ෆිල් කරලා තියෙනවා. ඔයාලා නැවත නැවත ස්ටඩි කරන්න මේ වල අගයන් කොහොමද ආවේ කියලා. හැමතිස්සෙම මම අවසාන වතාවෙත් මින් ටර්ම්ස් වලින් අපි ගන්න හැමතිස්සෙම මේ ටර්ම් එකක වැලියු එක 1 වන පරිදි 1 වන පරිදි අපි මේ ප්‍රොඩක්ට් එක එහෙම නැත්නම් ගුණිතය හදාගන්නේ. එතකොට මැක්ස් ටර්ම් වල මේ කියන ඇඩිෂන් එක එකතු අපි හදාගන්නේ මෙතනින් අවසාන ප්‍රතිඵලය මෙන්න මේ එක රෝ එකක 0 ලැබෙන පරිදි. විදිහට මේ හැම එකකම 0 ලැබෙන පරිදි. right. හරි. ඊළඟට අපිට තියෙන්නේ ඔය කියන විදිහට මින් ටර්ම් සහ මැක්ස් ටර්ම්ස් පාවිච්චි කරලා තමයි අපි SOP ප්‍රකාශන එහෙම නැත්නම් SOP expressions එහෙම නැත්නම් අපි ඊළඟට POS expressions POS ප්‍රකාශන අපි ගොඩනගන්නේ. SOP කියලා කියන්නේ sum of product sum of product product කියවම අපි කියන්නේ ගුණිතය කියන වචනේ. එතකොට ගුණිතයන්නි එකතු ලෙස තමයි sum of product කියලා අපි ගන්න. එතකොට product of sum කියලා කියන්නේ sum එකතු එකතුන්හි ගුණිතය ලෙස තමයි product of sum කියන එක අපි ගන්න. right සිංහලෙන් අපි කියවුවොත් අපි කොහොමද SOP expression එකක් ගොඩනගන්නේ truth table එක හරහා කියලා කිව්වොත් හැමතිස්සෙම අපි මේ expressions boolean expressions boolean ප්‍රකාශන ගොඩනගන්නේ circuit එක පාවිච්චි කරන client ගේ customer ගේ අවශ්‍යතාවය මත තමයි අපි බලාපොරොත්තු වෙන්නේ ඒ අදාළ circuit එක design කරන්න. right. ඉතින් අපිට මේකේ output එකක් සඳහා හැමතිස්සෙම හැම circuit එකකම output එක අපිට ඕන විදිහට තීරණය කරන්න බෑ. ඒ circuit එකේ අවසාන result එක ප්‍රතිඵලය අනුව තමයි අපි මේ output එක තීරණය කරන්නේ. ඉතින් මම හිතනවා මේක වඩාත් ඔයාලට තේරෙන practical example එකක් අරගෙන මොකද ඔයාලට advanced level වලදී අපිට essay paper එකේ රචනා ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ගාන ලෙසම අපිට ලැබෙන්නේ විශේෂයෙන් බූලියානු ගණිත මේ logic gate සම්බන්ධයෙන් ගානක්. එතනදී අපි ගාන දෙකක් අරන් කතා කරනකොට ඔයාලට තේරෙයි ගානට අනුව තමයි අපි මේ output එක තීරණය කරන්න වෙන්නේ. රයිට්. ඒ අනුව මම හිතනවා මේ රෑන්ඩම්ලි බොහොම අහමු ලෙස මං ගන්නම් අපි බලාපොරොත්තු වෙනවා මේවා x සහ y සෙන්සර් සංවේදක හැටියට ගත්තොත් x වල x සංවේදකය 0 සෙන්සර් එක 0 ලෙසත් y සෙන්සර් එක 1 ලෙසත් වැඩ කරද්දී මං කියනවා මට අවුට්පුට් එකක් ඕනේ. බල්බ් එකක් නම් බල්බ් එක ඔන් වෙන්න ඕනේ. පත්තු වෙන්න ඕනේ. රයිට්. ඒ වගේ අවශ්‍යතාවයක්. අපි හිතමු මම මෙතනදී බලාපොරොත්තු වෙනවා මේ සර්කිට් එකෙන්ම සෙන්සර් එකේ
එක් සෙන්සරක එක ලෙසත් වයි සෙන්සරක එක ලෙසත් අවුට්පුට්ස් ලැබුණොත් අපිට සර්කිට් එකෙන් අවසාන ප්‍රතිඵල ලෙස සර්කිට් එකේ බල්බ් එක ඔන් වෙන්න ඕනේ. එහෙම ගමු. රයිට්. එතකොට මේ දෙකෙන් තමයි අපි සර්කිට් එකේ අවසාන ප්‍රතිඵලය තීරණය කරන්නේ. අපි අනිත් නැහැ 0 හැටියට ගන්න වෙන්නේ. රයිට්. ඔය අනුව තමයි අපි මින් ටර්ම්ස් තීරණය කරන්නේ. ඒක ඔයාලා දන්නවා මින් ටර්ම්ස් හැමතිස්සෙම ගන්නෙ රිසල්ට් එක එක ලැබෙන පරිදි. රිසල්ට් එක එක තියෙන ස්ථානවල තමයි අපි මින් ටර්ම්ස් තීරණය කරන්නේ. අපි කලින් සාකච්ඡා කළ පරිදි ඒක ඔයාලා දන්නවා. ඉතින් අපිට රිසල්ට් එක එක ලැබෙන්නේ, අවුට්පුට් එක එක ලැබෙන්නේ මෙතනින්. නිසා අපි මෙතෙන් තමයි විශේෂයෙන් මින් ටර්ම් එක මෙතෙන්ට අවශ්‍ය වෙන ප්‍රකාශනය තමයි අපි අරගෙන SOP එක්ස්ප්‍රෙෂන් එක තීරණය කරන්නේ. අපි මෙතන මින් ටර්ම් එක ගත්තොත් ඔයාලා දන්නවා x වල 0 නම් මින් ටර්ම් වලදී අපි ගන්නෙ ඒක 1 බවට පත් කරලා එහෙනම් x බා තමයි අපිට ගන්න වෙන්නේ. x වල 0 එක එක බවට පත් කරනවා එහෙනම් x බා මෙතන y වල 1 එහෙමම තියෙනවා y එක ලෙස. එතකොට මෙතනින් 1.1 ඔන්න ප්‍රතිපලය අවුට්පුට් එක එක ලෙස නිර්මාණය කරගත හැකි. එතන මෙතන අපි අවසානයේ බැලුවොත් එක නිර්මාණය වෙනවා. එක වැඩි ක්‍රීමකින් ලැබෙන්නේ අපිට එක නිසා අපිට x වල එක හැමමත් y වල එක හැමමත් තියාගෙන 1.1 1 ලැබෙනවා. එහෙනම් xy ඉලසින්ම ලියාගමු. මේකේ අවශ්‍යතාවය අනුව SOP expression එක අපි ගන්න මේ කියන එක output එක ලැබෙන ස්ථානවල පමණයි. එතකොට අපි මේ කියන අවස්ථාවේදී හෝ මේ කියන අවස්ථාවේදී තමයි මේ outputs ලැබෙන්නේ. ඉතින් අපි හැමතිස්සෙම circuit එකෙන් බලාපොරොත්තු වෙන්නේ outputs එන්නේ කොතනින්ද කියන එකනේ. ඒ අනුව තමයි SOP expression එක ගොඩනගන්නේ. එතකොට මේ අවස්ථාව හෝ කියනකොටම ඔයා දන්නවා මේ කියන term එකත් මේ කියන term එකත් අතර එන්නේ හෝ එහෙම නැත්නම් o. එහෙනම් අපි SOP ගොඩනගනවා මේ විදිහට. මේ අවස්ථාව හෝ o in this situation, right? මේක තමයි අපි මේ කියන වගුවේ මේ අවස්ථාවේදී ලැබෙන SOP expression එක එහෙම නැත්නම් SOP ප්‍රකාශනය. ගුණිතයන්හි එකතු සමීකරණය. මේන් තියන ගුණිත කොටස ඒක තමයි අපි මේකට ගුණිතයන් හි එකතු කියලා අපි මේකට කියන්නේ. අපි ඉංග්‍රීසියෙන් product x bar dot y කියන්නේ product, x dot y කියන්නේ product, sum of product term එකක් ලෙස. ඊළඟට අපි POS expression එකක් ගන්න කොහොමද කියලා බලමු. POS expression හැමතිම තිස්සම SOP වල අනිත් පැත්ත වගේ. එතන අතන මින් ටර්ම් නම් මෙතන මැක්ස් ටර්ම්. එතන මැක්ස් ටර්ම් වල හැමතිස්සෙම අපි රිසල්ට් එක ගත්තා හැමතිස්සෙම රිසල්ට් එක 0 වෙන තැන් වල අවස්ථාව. ඉතින් මම හිතනවා මේකේ රිසල්ට් එක 0 වෙන අවස්ථා දෙකක් මම අර වගේම රෑන්ඩම්ලි මම හිතලා ගන්නවා. මෙන්න මේ තැන් වලදී අපි 0 අපි බලාපොරොත්තු වෙනවා කියලා අදාළ සර්කිට් එකකින් වෙන්න පුළුවන්. මෙතනින් 0 අපි ගමු මෙතනින් 0. එතකොට මැක්ස් ටර්ම්ස් ගන්න මේ අවුට්පුට් එක 0 වෙන ප්ලේසස් වල විතරයි. එතකොට මේ මේක ගානක් හැටියට හිතන්න හැමදෙසෙම මෙතන 0 මෙතන 0 නෙමෙයි. ඒ අදාළ කන්ටෙක්ස්ට් එකට අනුව අදාළ ගාන අවස්ථාව අනුව තමයි මෙතන රිසල්ට් එක අපි 0 ලෙස ගන්න. එහෙනම් මෙතන අවස්ථාවල විතරක් අපි මැක්ස් ටර්ම්ස් හදුවොත් මෙතන 0 ලැබෙන්නේ 0 + 0 නම් මෙතන 0 ලැබෙනවා. මොකද අපි මැක්ස් ටර්ම් වල ගන්නේ ප්ලස් එක නිසා මෙතන 1 + 0 ගත්තොත් මෙතනින් 1 ලැබෙන නිසා 0 ලැබෙන පරිදි මේ x එක බා හැටියට ගන්න වෙනවා. එහෙනම් මට මෙතන x + y මෙතන x වල බා, ඒ කියන්නේ 1 0 වෙනවා. එහෙනම් 0 + 0 නැවත 0 රිසල්ට් එක ලැබෙනවා. එහෙනම් මම මෙතන x වල 1 x බා ලෙස ගන්න වෙයි. එතකොට SOP expression එකේ මතක ඇති ඔයාලට මෙන්න මේ terms දෙක අතර plus sign එක තමයි ගත්තේ. එහෙනම් max term එකේ අපි කරන්නේ මේ terms දෙක අතර ගුණිතය තමයි අපිට ගන්න තියෙන්නේ. එහෙම නැත්නම් end එක තමයි අපිට ගන්න තියෙන්නේ. කලින් min term එකේ ගත්තේ o එක. right? ඔයාලට මතක ඇති ආපස්සට ගිහිල්ලා ඔන්න බලන්න. ඔන්න POS expression එක. right? ඒතර මේ term එකෙත් මේ term එකෙත් end එක තමයි POS එක ගන්න හැමතිස්සෙම SOP expression එකේ ප්‍රතිවිරුද්ධ අදහස. රයිට්. ඊළඟට අපිට තියෙන්නේ පොඩි එක්සැම්පල් එකකට මම දාලා තියෙනවා. ඔයාලට මේකේ ටෙස්ට් කරලා බලන්න පුළුවන්. නැවතත් A B C මම අවුට්පුට්ස් ඔයාලට දෙන්නම්. ඒ අනුව මින් ටර්ම් එක්ස්ප්‍රෙෂන් එකක් ගොඩනගන්න. රයිට්. හරි.
එකක් ගල කරලා දාමු. එතකොට මම හිතන outputs මෙන්න මේ වගේ තැන් වල ඉන්න ඕනේ කියලා අදාළ circuit එක අනුව විතරයි අපි තීරණය කරන්නේ. දැනට අපි ගණනක් නැහැ මේ සර්කිට් එක මොකක්ද කියන එකවත් අපිට අදහස නැහැ. මේ ABC කියන්නේ sensors කියලා අපිට ඕනනම් ගන්න පුළුවන්. අපි ඒවා practical ගණන් බලද්දී බලමු මොකක්ද මේ අවස්ථාව. ඉතින් මම ගන්නවා sensor එක මේ sensors තුනේ මෙන්න මේ කියන අවස්ථාවට අනුව මට output එකක් ලැබිය යුතුයි කියලා. ඒ වගේ. එතකොට මම හිතන කියනවා 1 result එකක් ලැබුණා කියන්නේ 1. ඒ කියන්නේ on වගේ. on වුණා. හරිද? මෙතන මම ගන්නවා මෙතනත් මට ඕනේ. සර්කිට් එකට අනුව මෙතනත් මට output එකක් ඕනේ. ඉතින් මම හිතනවා මෙතනත් මට output එකක් ඕනේ. මෙතනත් මට output එකක් ඕනේ කියලා මම decide කරනවා. right? මේ වගේ තැන්වලදී ABC මෙන්න මේ හැසිරීමේදී එකක් output එකක් ලැබෙන්න ඕනේ. මේ හැසිරීමේදී output එකක් ඔය විදිහට මේ අවස්ථා හතරකදී මට සර්කිට් එක අදාළ output එක බල්බ් එක මොකක්ද මෝටර එක ක්‍රියාත්මක විය යුතුයි කියන එක මෙන්න මේ තැන්වලින් නිරූපණය කරනවා. right? ඒතර මම අනිත් අවස්ථා වල දන්නවා කොහොමත් මේ තැන්වලට එන්නේ zeros. मीन टर्म्स अभी हादानी रिजल्ट आउटपुट स्थान अभी मिथन मीन टर्म रिजल्ट रिप्रजेंट कर ඔය විදිහට output එක එක ලැබෙන තැන් වල min terms මම හදලා ඒ min terms වල එකතුව එහෙම නැත්නම් o එක අරගෙන මම SOP expression එක හදලා තියෙනවා. මේ truth table එකේ මගේ SOP expression එක මම extract කරන්නේ එහෙම නැත්නම් ව්‍යුත්පන්න කරගන්නේ මෙන්න මේ විදිහට. මේක තමයි මේ truth table එකේ SOP expression එක වෙන්නේ. එහෙනම් අමතක කරන්න එපා වීඩියෝ එකට පහලින් දකුණු පැත්තේ තියෙන subscribe button එක press කරන්න. ඊට පස්සේ දකුණු පැත්තේ තියෙන bell icon එක press කරන්න. එතකොට ඔයාලට ඊළඟට මම අප්ලෝඩ් කරන වීඩියෝ එක පිළිබඳ notification එකක් ලැබේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.